නමස්තේ ටෙක්මෑන් YouTube channel වල සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක මේ අද මම කරන්න යන්නේ unboxing වීඩියෝ එකක්. ඉතින් මම අද unbox කරන්නේ Fantech Fighter 2 K613L කියන gaming keyboard එක ගැන. ඉතින් අපි keyboard එක ගැන කතා කරමු unboxing වීඩියෝ එකේදී. එහෙනම් අපි unboxing වීඩියෝ එකට යමු. ඉතින් අපි ඔන්න unboxing වීඩියෝ එකට ආවා. ඉතින් අපි unbox කරලා බලන්න කලින් අපි බලමු box එකේ යවටින් තියෙන මොනවද කියලා. ඉතින් box එකේ යවටින් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Fantech කියලා එයාලගේ නම සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ Fantech ලගේ logo එක print කරලා තියෙනවා මේ දකුණු පැත්තේ ID. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් keyboard එකේ photo එකක් දාලා තියෙනවා. box එකේ මැදට ඉතින් ලස්සන photo එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වම් පැත්තේ තියෙනවා කෙළවරේම Fighter 2 K613L කියන කීබෝඩ් එකේ නම සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ keys 104ක් තියෙනවා. ඉතින් M-Media කියලා තියෙනවා, tree mode තියෙනවා. ඉතින් ඒ RGB mode තුනකට තමයි වැඩ කරන්නේ මේ කීබෝඩ් එක. ඉතින් අපි බලමු මේ box එකේ පිටිපස්සේ තව මොනවද තියෙන්නේ කියලා. ඉතින් පිටිපස්සේ තියෙන ඉස්සරහා තිබ්බ දේවල් වලින්මයි. ඉතින් ඔයාලට බලා ගන්න box එක පිටිපස්සේ තියෙනවා. ඉතින් QR code එකක් තියෙනවා, barcode තියෙනවා. QR code එක අපිට scan කරලා බලා ගන්න පුළුවන් අපේ keyboard එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් keyboard එකට භාවිත කරන materials ඒක බලා ගන්න පුළුවන් QR code එක scan කරපුවාම. ඉතින් අපි එයාලගේ තියෙනවා email address එක තියෙනවා. Fantech ලගේ Facebook page එක තියෙනවා. එයාලා ඒක සඳහන් කරලා YouTube තියෙනවා Fantech ලගේ. ඉතින් ඒ ටික යට සඳහන් කරලා තියෙනවා. ওই ටික තමයි ඉතින් box එකේ තියෙන්නේ අවටින්. ඉතින් අපි එහෙනම් unbox කරලාම බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති box එක ඇතුලේ keyboard එක කොහොමද තියෙන්නේ කියලා. සුදු පාට cover එකක් ඇතුලට දාලා තමයි keyboard එක තියෙන්නේ. ඉතින් අපි keyboard එක එළියට අරගමු මෙන්න මේ විදිහට. keyboard එක එළියට අරන් අපි keyboard එක පොඩ්ඩක් පැත්තකින් තියලා තව box එකේ තියෙන්නේ මොනවද කියලා බලමු. ඉතින් අපිට බලා ගන්න පුළුවන් box එකේ තියෙනවා keyboard එකේ manual තියෙන කොලේ තියෙනවා. ඉතින් manual එක තියෙන. ඉතින් ඒක අපිට එච්චරටම අදාළ වෙන්නේ නැහැ. මොකද ඒක සාධාරණ කරලා තියෙන චීන භාෂාවෙන් අපිට තේරෙන්නේ නැහැ. ඉතින් අපි ඒ කොලේ අයින් කරමු. ඊට පස්සේ ඉතින් තව තියෙන අපිට වටින මේ කාඩ් එක වටිනවා. මේක තමයි warranty කාඩ් එක. ඉතින් ඔයාලට මේ keyboard එකේ මාස 6ක warranty එකක් සඳහන් කරලා තියෙනවා එයාලා. ඉතින් අපි box එකේ ඔච්චරයි තියෙන්නේ ඉතින් ඇතුලේ. ඉතින් අපි box එක අයින් කරලා keyboard එක ගමු. අපි මේ විදිහට keyboard එක අරගෙන මේ සුදු පාට cover එක අයින් කරලා බලමු ඉතින් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට සුදු පාට cover එක අපි හිමීට අයින් කරගමු. ඉතින් ඔන්න තියෙනවා K613L කියන Fantech ලගේ gaming keyboard එක. ඉතින් ඔයාලට පේනවා ඇති කොහොමද තියෙන්නේ කියලා. මේ ටික අයින් කරගමු. ඉතින් කොහොමද ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මට හිතෙන්නේ මේක තියෙන විදිහ හරියට ඇලුමිනියම් වගේ මැටීරියල් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනත් ඉන්ඩිකේට් බල්බ් තියෙන තැනත් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Fantech කියලා සඳහන් කරලා තියෙනවා. එයාලගේ පොඩියට logo එකක් ගහලා තියෙනවා. ඔයාලට පේනවා ඔයාලට පේනවා ඇති logo එකක් ගහලා තියෙනවා. ඉතින් එහා පැත්තෙන් ගහලා තියෙනවා K613L කියලා keyboard එකේ නම සඳහන් කරලා තියෙනවා. ඉතින් keyboard එකේ keys ගැන කතා කරොත් ඉතින් keys ගොඩක් ඈතින් තමයි තියෙන්නේ keys. ඔයාලට බලා ගන්න පුළුවන් keys ඈතින් තියෙනවා. එක ළඟම නැහැ. ඈතින් තමයි තියෙන්නේ. ඉතින් හොඳට ඉබෙනවා keys. ඉතින් එච්චර තද ගතියක් දැනෙන්නේ නැහැ. ඉතින් හොඳට typing එහෙම කරන්න පුළුවන්.
කීබෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ කීබෝඩ් එකේ ලයිටින් සිස්ටම් තියෙන්නේ මෙන්න මේ විදිහට සුදු පාට වලට පේනවා ඇති යට තීරුවක් ගිහිල්ලා තියෙනවා මැදින්. ඒ සුදු පාට තීරුව අස්සෙන් තමයි ලයිට් තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති කීබෝඩ් එකේ අස්සෙත් ගොඩක් කීස් තියෙන්නේ ගොඩක් උසින්. ඒකේ පේනවා සුදු පාටට තියෙනවා ඔයාලට අස්සෙන්. ඒ වගේම තමයි RGB ලයිට් තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ටික තමයි කීබෝඩ් එකේ තියෙන. අපි පිටිපස්ස බලමු කොහොමද කියලා කීබෝඩ් එකේ. කීබෝඩ් එකේ පිටිපස්සෙත් එච්චර ලොකු දෙයක් නෑ. ඉතින් Fantech කියලා දාලා තියෙනවා 522 K613L කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කීබෝඩ් එකේ නම ගහලා තියෙනවා. ඉතින් ඔයාලට මේ දෙපැත්තේ තියෙනවා රබර් ක්ලිප් වගේ තියෙනවා දාලා. ඉතින් ඔයාලට මේසෙකට උනත් තියා ගන්නවා නම් ඉතින් වීදුරුවක් උඩ එහෙම ලිස්සන්නේ නැතුව හොඳට තියාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වාන පුළුවන් මම මෙහෙම ඇද්දට ලිස්සන්නේ නැහැ. වෙන කීබෝඩ් වගේ නෙවෙයි එහා මෙහා යන්නේ. ඉතින් ඒකෙන්ද හරිම ලේසි. ඉතින් තව බැලුවාම අපිට නිකන් කීබෝඩ් එක මෙහෙම නිකන් තිබ්බාම ෆ්ලැට් වගේ තියනවා නම් ඒක පුටුවක ඉඳගෙන ඉද්දි ඔයාගේ මේසේ උසයි නම් චුට්ටක් අර කීස් දිහා උඩින් වගේ බලන්න ඕනේ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ දෙපැත්තෙම තියෙනවා මේ වගේ ක්ලිප් දෙකක්. ඒ ක්ලිප් දෙක මේ විදිහට උඩට උස්සන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් උඩට ඉස්සුවාම මේක මේසෙට තිබ්බාම පොඩි ඇන්ගල් එකකට තමයි තියෙන්නේ. ඉතින් අපේ පැත්තට ඉතින් හොඳට එතකොට කීස් පේනවා. ඉතින් කොහොම තියෙද්දා කීබෝඩ් එකේ අපි USB කේබල් එක ගමු. USB කේබල් එක කේබල් එක මීටරයක් විතර දිගට තමයි තියෙන්නේ. කේබල් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා හොඳ හයිය විදිහට තමයි කේබල් එක තියෙන්නේ. ඉතින් ඇද්දට ලේසියෙන් කැඩෙන්නේ නැහැ. කේබල් අනිත් කේබල් වගේ නෙමෙයි. ඉතින් හොඳටම තියෙනවා කේබල් එක. බැලුවම ඉතින් USB plug එකක් පේනවා ඇති ඔයාලට. හොඳට තියෙනවා. ඉතින් මේකේ මෙච්චරයි ඉතින් කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි මේකේ යම් කම්පියුටර් එක ප්ලග් කරලාම තමයි බලන්න ඕනේ. ඉතින් මම කම්පියුටර් එක ප්ලග් කරලා බලන්න කලින් මතක් කරනවා ඉතින් මේ කීබෝඩ් එක ගන්න මම ඔයාලට රෙකමන්ඩ් කරනවා හොඳයි කියලා. ඉතින් මේ කීබෝඩ් එක ගන්න පුළුවන් ඔයාලට කම්පියුටර් ෂොප් වලින් ඔන්ලයින් දරස් වගේ වෙබ්සයිට් වලින් ගන්න පුළුවන්. ඉතින් ගණන් එහෙම වෙයි. චුට්ටක් ලංකාවේ ප්‍රයිස් එකෙන් යන්නේ රුපියල් 2500ක් 3000 අතර තමයි යන්නේ. ඉතින් මේ කීබෝඩ් එක හොඳ කීබෝඩ් එකක් කියලා මම රෙකමන්ඩ් කරනවා ඔයාලට. ඉතින් එහෙනම් අපි කම්පියුටර් එක ප්ලග් කරලා බලමු කොහොමද කීබෝඩ් එක කියලා. ඉතින් මම මේ විදිහට කම්පියුටර් එකට කීබෝඩ් එක ප්ලග් කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සට RGB ලයිට් පත් වෙනවා. ඉතින් හොඳට කීස් පැහැදිලිවට පේනවා. ඉතින් අකුරු පැහැදිලිවට පේනවා. ඔයාලට මේකේ ලයිට් මූඩ් තුනක් තියෙනවා. ඉතින් FN කියන බටන් එකයි SCR කියන බටන් එකයි ප්‍රෙස් කරපුවම ලයිට් මූඩ් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් ලයිට් මූඩ් එක වෙනස් කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනට තියනවද කියලා කීබෝඩ් එකේ ලයිට් මූඩ්. ඉතින් තව ලයිට් මූඩ් එකක් තියෙනවා. ඒකත් මම දාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති රෑකට උනත් හොඳටම වැඩ කරන්න පුළුවන් විදිහට තියෙනවා. ඉතින් මේකේ දවල් කාලේදී වැඩ කරනවා නම් ලයිට් මූඩ් එක ඕෆ් කරන්න පුළුවන්. ඕෆ් කරලා වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒකත් FN කියන බටන් එකයි SCR කියන බටන් එක මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ලයිට් මූඩ් එක ඕෆ් වුණා. ඉතින් ඔයාලට මේකේ ලයිට් මූඩ් නිවි පත් වෙන්න හදා ගන්න පුළුවන්. එක ලයිට් මූඩ් එකක් පත් වෙලා අනිත් මූඩ් එක ඊළඟට පත් වෙන. ඉතින් මෙන්න මේ විදිහට FN කියන බටන් එකයි හෝම් කියන බටන් එකයි ප්‍රෙස් කරලා තමයි මම ඒ මූඩ් තුනම පත් වෙන්න හදාගත්තේ. ඉතින් ඔයාලට ගේමින් වලට ආස කරන එක්කෙනෙක් නම් කොහොමත් ඉතින් RGB වලට ගොඩක් මාසයි ගේම් ගහන කට්ටිය. ඉතින් ඔයාලට ඔයාලගේ බජට් එකට ගැලපෙන හොඳම කීබෝඩ් එකක් කියලා කියන්න පුළුවන්.
ඉතින් මේ කීබෝඩ් එක ලංකාවේ මුදලින් ගන්නවට රුපියල් 2500ක් 3000 අතර මුදලකට ගන්න පුළුවන්. ලංකාවේ කම්පියුටර් ෂොප් වලින් ගන්න පුළුවන් ඔන්ලයින් ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම පාවිච්චි කරන කීබෝඩ් එක විදිහට මේ කීබෝඩ් එක මට නම් හොඳටම හොඳයි. ඉතින් මගේ වැඩවලට හොඳට තියෙන කීබෝඩ්ඩක් කියලා කියන්න පුළුවන්. මොකද රෑකට උනත් වැඩ කරද්දි හොඳට කීස් පේන හින්දා ටයිපින් එහෙම හරිම ලේසියට කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ කීබෝඩ්ඩයක් ගන්න ඉන්න නම් ඔයාලගේ බජට් එක අනුව ඔයා අඩු බජට් එකකට ගන්නවා නම් රුපියල් 3500 අතර ගන්නවා නම් ඉතින් හොඳ කීබෝඩ්ඩයක් කියලා මට කියන්න පුළුවන් මේ කීබෝඩ් එක. ඉතින් ඔයාලට පේනවා ඇති හොඳ ලස්සන බිල්ඩ් ක්වොලිටි එකකුත් තියෙන කීබෝඩ්ඩයක් විදිහට කියන්න පුළුවන් මේ කීබෝඩ් එක. ඉතින් ෆැන්ටෙක් ලගේ තව කීබෝඩ් වර්ග තියෙනවා. ඉතින් ඒ අතරින් මේ කීබෝඩ් එකට ගොඩක්ම දෙනා කැමතියි. මොකද මේකේ ප්‍රයිස් එකත් අඩුයි. ඒ වුණාට ලස්සන්ටම තියෙන හින්දා මේ කීබෝඩ් එකට ගොඩක් අය කැමතියි. ඉතින් මේ කීබෝඩ් එක ඔයා ගන්න හිතන් ඉන්නවා නම් කිසි බයක් නැතුව ගන්න. වොරන්ටි තියෙනවා මාස 6ක වොරන්ටියක් මේ කීබෝඩ් එකට හම්බ වෙනවා. ඉතින් ඔයාලට බය නැතුව ගන්න පුළුවන් රුපියල් 750 800 කීබෝඩ් ගන්නවට වඩා. මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් එකක් බලන්න, ෂෙයා කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න වීඩියෝ එකේ තියෙන අඩුපාඩු, වීඩියෝ එක හොඳයිද කියලා. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගාම notification එකක් ගෙන්න ගන්න. ඉතින් දැන් මේ වගේ තවත් වීඩියෝ එකක් හම්බ වෙනකම් මේකයෙන් දුවන සිංහයෝ අපි